මේ තියෙන්නේ ඔයාලා කතා කරන SMC වල එන ඕඩර් බ්ලොක් එක. එතකොට දැන් බලමු ඇයි අපි මේවා එච්චර සාර්ථක concept නෙමෙයි කියන්නේ කියලා. මේ ඕඩර් බ්ලොක් එක අපි බලමු ඇත්තටම වැඩ කරයිද කියලා. මේ තියෙන මාකට් එකේ real time data. මේ වෙනකොට මේ time එකේ තියෙන real time data තමයි මෙතන මේ ඔයාලට පේන්න තියෙන මේ කැන්ඩල් එක real time තමයි print වෙන්නේ. දැන් ඔයාලට පේනවා ඇති මාකට් එකේ ඔයාලගේ ඕඩර් බ්ලොක් එකට ආවා. OB එකට ආවා. OB එකට ඇවිල්ලා මාකට් එකේ බයස්ලා ඇක්ටිව් වුණා. එන්න මූවමන්ට් එකක් ගියා. දැන් මෙතන ආපහු දැන් බයස්ලා ඇක්ටිව් වෙලා දැන් මූවමන්ට් එකක් ගිහිල්ලා තියෙනවා. අපිට පේනවා මාකට් එකේ ඔන්න බයස්ලා ඇවිල්ලා ඉන්නේ කියලා. අපි බලමු මාකට් එක ඇත්තටම බයි වේද කියලා. මෙතන මම 100කටවත් හිතන්නේ නැහැ මාකට් එක බයි වෙයි කියලා. මොකද මේක fake මූවමන්ට් එකක්. fake බයි එකක්. එතකොට කවුරු හරි කියනවා නම් අපිට මේ ෆුට්ප්‍රින්ට් වලින් රේට් කරන්න බෑ කියලා. ෆුට්ප්‍රින්ට් වලින් කිසිම probability එකක් නැහැ කියලා මට එයාගෙන් අහන්න තියෙන්නේ මොකුත් නෙමෙයි. මේ ඕඩ් බ්ලොක් එකකට එහෙම නැත්නම් මේ කැන්ඩල් එකක් ඇතුලේ මේ කැන්ඩල් එකක් මුහු වෙන්නේ කොහොමද? මේ කැන්ඩල් එකෙන් කැන්ඩල් එකට මාකට් එකේ ඕඩර්ස් කොහොමද ගලා යන්නේ කියලා මෙන්න මේ ඔයාලා මේ පාවිච්චි කරන මේ price action chart එකෙන් ඔයාලට මොකද්ද පේන්නේ? order flow chart එකයි price action chart එකයි අතර වෙනස ඔයාලා දන්නේ නැති කියලා මම හිතනවා. ඒකට ඔයාලට මේ පේන price action chart එකෙන් ඔයාලට කියන්න පුළුවන් ද මාකට් එකේ බයර්ස්ලා සෙලර්ස්ලා කොහොමද මාකට් එකේ රෙස්පොන්ඩ් කරන්නේ? කොහොමද මාකට් එකට ඇවිල්ලා තියෙන්නේ? කියන එක අපිට පැහැදිලි කරලා දෙන්න පුළුවන් නම් ඔය SMT කරන එහෙම නැත්නම් ඔය මේ ෆුට්ප්‍රින්ට් වලින් කිසිම තේරුමක් නැහැ ඕඩර් ෆ්ලෝ වලින් ට්‍රේඩ් කරන්න බෑ කියලා කයිය ගහන දෙයක් මාකට් එකේ කරගන්න බැරි ඔය කොහේ හරි යන චිත්‍රයක් ඇඳගෙන chart pattern ටිකක් දාගෙන කෑ ගහන අයට තමයි මම මේ කියන්නේ. මට පෙන්වන්න මේ සෙල් කැන්ඩල් එකේ සෙලර්ස්ලා කොච්චරක් හිටියද? මේ බයි කැන්ඩල්ස් වල බයර්ස්ලා කොච්චරක් හිටියද? එතකොට ඇයි මේක මෙතනින් නැවතුනේ? මොකද්ද හේතුව? ඇයි මේ ලෙවල් එක ඔයාලට පේනවා ඇති? මෙන්න මේ ලෙවල් එක. ඇයි මේ ලෙවල් එක මෙච්චර මේ විදිහට රෙස්පොන්ඩ් කරේ? මෙයාට මේක බ්‍රේක් කරන් යන්න තිබ්බනේ. ඇයි එයා ඒක බ්‍රේක් කරගන්න බැරි වුනේ? මට ඔන්න ඔය ටික මේ price action chart එකෙන් මට පෙන්වන්න බයස්ලා කොච්චරද සෙලර්ස්ලා කොච්චරද කියන එක. මොන බලන්න ඔයාලට දැන් පේනවා මාකට් එකේ අර ඕඩර් බ්ලොක් එකට ආවා. හෝම් බයස්ලා දැන් මාකට් එකට ඇක්ටිව් වෙලා තියෙනවා. අපි බලන් ඉන්නේ මොකද්ද වෙන්නේ කියලා. මේ 5 minute chart එක. ඔන්න දැන් මාකට් එක බයි එකක් අරන් තියෙනවා. ට්‍රේඩින් වලදී අපිට ගොඩක් වැදගත් වෙනවා මේ chart එකක බයර්ස්ලා සෙලර්ස්ලා කොහෙද ඉන්නේ කියන එක. කැන්ඩල් එකක් හැතිරෙන්නේ කොහොමද? වොලියුම් එකක් කොහොමද රිලීස් වෙන්නේ කියන එක. අපි බලමුකෝ මොකද්ද මෙතන වෙන්නේ කියලා. මම මේක වීඩියෝ එක YouTube එකට අප්ලෝඩ් කරනකොට මේක ස්පීඩ් කරන්නම්. මොකද ගොඩක් ටයිම් එකක් යන නිසා. මොකද අපි රියල් ටයිම් ලයිව් මාකට් එක මෙතන රීඩ් කරන නිසා. ඒ නිසා මම මේක ස්පීඩ් කරලා දාන්නම්. බලමු මොකද වෙන්නේ කියලා. දැන් ඔය SMC කරන ගොඩක් අයගේ දැන් ට්‍රේඩ් ඔක්කොම ඇක්ටිව් වෙලා ඉවරයි. ඇක්ටිව් වෙලා තියෙන්නේ. අපිට පේනවා ඕඩර් බ්ලොක් එකට ආවා, OB එකට ආවා. ට්‍රේඩ් ටික ඇක්ටිව් කරා. මේ මාකට් එකේ ට්‍රේඩ් ටික ඇක්ටිව් වෙලා ඉතින් මෙතන ඇවිල්ලා තියෙනවා, මෙතනත් ඇවිල්ලා තියෙනවා. මේ දෙතැනේදීම ඇක්ටිව් වෙලා දෙනවා. ආයෙ මෙතෙන්දි ඇක්ටිව් වෙලා තියෙනවා. අපි බලමු මොකද වෙන්නේ කියලා. මාකට් එක මෙන්න මෙතන තියෙන මේ ලෙවල් එක රිස්පොන්ඩ් කරනවා හොඳට. ඒකත් එක්ක අපි බලමු මොකද්ද මාකට් එකේ ඊගාවට සිද්ධ වෙන්නේ කියන එක.
දැන් පේනවා ඇති ඔයාලට මේ මම ඔයාලට කිව්වා මේ මාකට් එකේ කිසිම හැලහොල් මනක් නැතුව තියෙනවා. මේ මාකට් එකේ මෙතන මෙන්න දාලා බලුවොත් ඔයාලට පේනවා මෙතන සිද්ධ වෙන ගනුදෙනු ප්‍රමාණය. මේ ලොකු බෝල වලින් ඔයාලට පේනවා කොච්චර බයි සෙල් ඕඩර් වෙනවද කියලා. දැන් බලන්න ඔයාලගේ ඔය ඕඩර් බ්ලොක් එක නැත්නම් OB එක මොනවාද උකට වෙන්නේ කියන එක. අපි බලන්නේ Gates to open to a new tomorrow, moving with the motion. නායිත් මේක ආවා අර ලෙවල් එකට උන්න බයස්ලා මාකට් එකේ ආයෙ ඇටැක් කරනවා නැත්නම් බයි එක ගන්න හදනවා බයස්ලා ඇක්ටිව් වෙනවා. ඒ වගේම මාකට් එකත් ඒක ඒ විදිහටම සිද්ධ කරනවා. අපි බලමු මොකද වෙන්නේ කියලා. මේ ගොඩක් ලස්සන දෙයක් මාකට් එකේ වෙන යම් කිසි ලෙවල් එකක් රෙස්පොන්ඩ් කරනවා. ඒක රෙස්පොන්ඩ් කරා විදිහට මාකට් එකෙන් පෙන්නනවා. එතකොට ඔය එක එක chart pattern එක එක patterns හදා ගන්න SMC කියන්නේ තනිකර pattern එකක් නේ. ඒකට ඔය pattern එක හදාගෙන wait කරන කට්ටියට මාකට් එකේ වෙන්නේ loss වෙන එක. මේ loss වෙන එකට හේතුව මම මෙතනදී ඔයාලට පැහැදිලිව කරුණු කාරණා එක්ක මම පැහැදිලි කරලා දෙන්න හදන්නේ දැන්. Following the light that sets me ඒ බයස්ලා මාකට් එකට ඇවිල්ලා ගිහින් ආයෙ අර ලෙවල් එකෙන් ආයෙ බයස්ලා ගන්නවා. බලන්නකො වෙනදී. බලන්න ඔය OD එක බ්‍රේක් වෙලා යන හැටි. මේකෙන් ට්‍රේඩ් ගත්ත කට්ටිය ලොස් වෙන හැටි. මෙන්න මෙතන මාකට් එක මෙහෙම ඇයි යන්නේ නැතුව තියෙන්නේ? මෙහෙම ඒකට හේතුව දන්න කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න. ඇයි මාකට් එක මේ විදිහට දැන් මේ මෙතන මොකක්ද මේ වෙන්නේ? ඔය කැන්ඩල් ස්ටික් වලින් විතරයි ට්‍රේඩ් කරන්න පුළුවන් කියලා කියන අයගෙන් අහන්න තියෙන්නේ මොකද්ද මේ මෙතන වෙන්නේ? මේ මොකද්ද මේ වෙන්නේ? ඉලක්කම් අඩු වැඩි වෙනවා, මෙතන ඉලක්කම් අඩු වැඩි වෙනවා, මොනවාද මේ වෙන්නේ? අන්න ඒකට උත්තරයකුත් දෙන්න. මම ප්‍රශ්න කීපයක්ම දීලා තියෙනවා දැන්. ඕඩර් ෆ්ලෝ ට්‍රේඩින් වැඩක් නැහැ කියපු අයට. එතකොට ඒගොල්ලන්ට මෙන්න මේ ටිකට උත්තර දෙන්න පුළුවන් නම් ගොඩක් වටිනවා. ඇයි මොනවාද මේ වෙන්නේ? එතකොට අර ඔයාලට මතක ඇති
කැන්ඩල් එකක් සෑහෙන වෙලාවක් එක තැන නැවතිලා තියෙනවා මේ. දැන් මෙතන නැවතිලා තියෙන්නේ මේ යන්නේ නැහැ. ඇයි මොකද්ද මේ වෙන්නේ? අන්න පුළුවන් නම් උත්තර දෙන්නකෝ. ඔයාලට මේකෙන් ට්‍රේඩ් කරන්න පුළුවන්. අන්න දැක්කද වෙච්ච. ඔන්න ඔයාලගේ මහ ලොකු OB එකට වැඩේ දුන්නේ. මොකක්ද උනේ? ලකුණු කරගත්තා. සුපිරි OB එක කියලා හිතාගත්තා. ගැහුවා උඩට ආවා ඇක්ටිව් වුණා ගැහුවා. ආවා ඇක්ටිව් වුණා ගැහුවා. මොකෝ මේ යන්නේ නැහැ. ඒ සහපෝ ආවා ඇක්ටිව් කරා යන්නේ නැහැ. ඊපස්සේ බලන්න මෙතන ලෙවල් එකක් ෆෝල් කරලා දෙනවා. මාකට් එක ඊසිලි සෙල් වුණා මෙන්න මෙතන ඔයාලා තියෙන SL එක හන්ට් වෙනවා. අන්න එතකොට කියන්න එපා මගේ SL එක හන්ට් වුණා මාකට් මේක ඇවිල්ලා SL එක ගත්තා කියලා. මාකට් මේක කරපු දෙයක් නැහැ මෙතන. මෙතන උනේ මාකට් එකේ මූවමන්ට් එක ගියා. ඔයගොල්ලෝ දන්නේ නැතුව මාකට් එකේ වෙන සිද්ධිය අඳුරන්නේ නැතුව ඕඩර් බ්ලොක් OB කියලා ලකුණු කරගෙන අරවා මේවා කියලා ලකුණු කරගෙන මෙතන පෙන්ඩිමක් දාගෙන බලන් හිටියා. එහෙම පෙන්ඩිමක් දාන බලන් හිටියට මාකට් එකේ මූවමන්ට් එකක් නැහැ. මාකට් එකේ හැම වෙලෙම මූව් වෙන්නේ මාකට් එකට එන බයි ඕඩර්ස් වලටයි සෙල් ඕඩර්ස් වලටයි කොන්ට්‍රැක්ට් වලටයි. ඒකට ඒක කොන්ට්‍රැක්ට් විදියට එන්න පුළුවන් ඕඩර්ස් විදියට එන්න පුළුවන් ඒ කැමති විදිහකට ඒකට එන්න පුළුවන්. මොනවා වුණත් මාකට් එකට එන බයර්ස්ලා සෙලර්ස්ලා කියන මේ දෙගොල්ලොත් එක්ක තමයි මේ මාකට් එක මූව් වෙන්නේ. අඟලෙන් අඟලට කැන්ඩල් එකෙන් කැන්ඩල් එකට මේ මූවමන්ට් එක යන්නේ ඉන්නේ හේතුව නිසා. නැතුව දැන් වෙන කිසිම හේතුවක් නැහැ. ඕඩර් බ්ලොක් එකකට රෙස්පොන්ඩ් කරා එතනින් තමයි බයර්ස්ලා එතනින් තමයි සෙලර්ස්ලා. එහෙම මගුලක් මේකේ නැහැ. එතකොට තව මොනවද තියෙන්නේ මේ ඔය ICT වලදී කතා කරනෝනේ ටයිම් බේස් කියන එක. එතකොට මේ ටයිම් වලට. එතකොට ඒකෙදි ටයිම් එක සෙෂන් එකක් ඕපන් වෙනකොට ක්ලෝස් වෙනකොට මාකට් එකේ වොලටිලිටි එකක් එනවා. එතකොට ඒ ටයිම් එකට නෙමෙයි බයස්ලා සෙලර්ස්ලා ඉන්නේ. ඒ ටයිම් එකට වෙන්නේ අර වැඩිපුර ඕඩර්ස් ප්‍රමාණය වැඩිපුර ලික්විඩිටි ටිකක් මාකට් එකට පම්ප් වෙන එක. මාකට් එකේ හැම වෙලේම මේ බයි සහ සෙල් ඕඩර්ස් එක තමයි මේ ගනුදෙනු වෙන්න ඕන බලන්න ලස්සනට මාකට් එක සෙල් වෙනවා. ඔයාලට මම කලින් පෙන්නුවා මම මේ හරියෙන් සෙල් එන්ට්‍රි එකක් ගත්තා. ඒකට ඔයාලට මම ඒක දාලත් පෙන්නුවා ලයිව්ම. මේක වැඩ කරන්නේ නැහැ කියලාත් මම ඔයාලට මුලින්ම කිව්වා. ඒකට මෙන්න බලන්න මාකට් එක ලස්සනට සෙලර්ස්ලත් එක්ක මාකට් එක ගොඩක් හොඳට මූවමන්ට් එකක් දුන්නා මේ 5 minute chart එක. ඒකට ස්කැල්ප් එකකට මේක හොඳ එන්ට්‍රියක්. දැනට 75ක වගේ ප්‍රොෆිට් එක මාකට් එක රන් වෙනවා. ඉතින් ඒක හොඳටම ඇති මේ පොඩි ස්කැල්ප් එක අපිට හොඳටම ඇති මාකට් එකේ ප්‍රොෆිට් එකක් ගන්න. ඊට වඩා බලාපොරොත්තු වෙන්න දෙයක් නෑ. දැන් මේක තමයි මාකට් එකේ රියල් කතන්දරය. මේ විදිහට තමයි මාකට් එක මූව් වෙන්නේ. මෙතන ඉඳන් මෙතෙන්ට ගත්ත ට්‍රේඩ් එක කැන්ඩල්ස් කීයද 1 2 3 4 5 කැන්ඩල්ස් 5 ට්‍රේඩ් එක ඉවරයි. ස්කැල්ප් එක පොඩු. දැන් අපිට ලෙවරේජ් කියලා જાතියක් තියෙනවා. ලෙවරේජ් වලින් අපිට ලෙවරේජ් හයි කරලා ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න පුළුවන්. ඒතකොට මාකට් එකේ හරියටම සිද්ධ වෙන දේ අපි අඳුරගත්තට පස්සේ ඒකත් එක්ක ට්‍රේඩ් එකක් ගන්නවා කියන එක හරියම සරල දෙයක්. ඒතකොට ප්‍රොෆෙෂනල් ට්‍රේඩින්, ඕඩර් ෆ්ලෝ ට්‍රේඩින් කරන අපි කරන්නේ මෙන්න මේ විදිහට තමයි මාකට් එක ක්‍රියේට් කරන්නේ. ඒ වගේම ලයිව් මාකට් එකක් ඇනලයිස් කරන විදිහක් තමයි මෙතන වෙන්නේ. ෆුට් ප්‍රින්ට් එක පාවිච්චි කරලා බයර්ස්ලා සහ සෙලර්ස්ලා කොහෙන්ද ආවේ කියලා. ඒකත් එක්ක තමයි මාකට් එක මූව් වෙන්නේ. කවුරු හරි කියනවා නම් ඕඩර් ෆ්ලෝ වලින් මාකට් එකේ ට්‍රේඩ් කරන්න බෑ කියලා. කවුරු හරි කියනවා නම් ෆුට් ප්‍රින්ට් කියන දේවල් වැඩක් නැහැ කියලා. කවුරු හරි කියනවා නම් මාකට් එකේ ඩොම් එකක් එතකොට හීට් මැප් එකක් මේ කියන ප්‍රොෆෙෂනල් ටූල්ස් වැඩක් නැහැ කියලා එයාට ඉතින් අනාගතයක් නැහැ. මොකද දැනට ලෝකේ පාවිච්චි කරන හයිම ලෙවල් මේකට හයි ෆ්‍රීකවන්සි කියලා කියනවා. හයිම ලෙවල් ට්‍රේඩින් කරන මෙතඩ් එක තමයි මේ ඕඩර් ෆ්ලෝ ට්‍රේඩින්. එහෙම නැත්නම් හයි ෆ්‍රීකවන්සි ට්‍රේඩින්. මෙතෙන්දී අපි කතා කරන්නේ මාකට් එකේ රියල් ටයිම් වෙන ඇත්ත සිටුේෂන් එක. එහෙම නැතුව මේ කොහෙවත් තියෙන පාට දාගත්තු චිත්‍ර ඇඳගත්තු අර වේව් මේ වේව් අර ටයිම් එක මේ ටයිම් එක ඒ මොකුත් නෙමෙයි. මේ තමයි මාකට් එකේ රියල් සිටුේෂන් එක. ඕඩර් ෆ්ලෝ ට්‍රේඩින්, හයි ෆ්‍රීකවන්සි ට්‍රේඩින් ඊට පස්සේ ෆුට් ප්‍රින්ට් වලින් පේන මාකට් එකේ රියල් සිටුේෂන් එක. ඔයාලට මම පෙන්නුවා කොහොමද ඔය ඕඩර් බ්ලොක් එකක් වැඩ කරන්නේ නැත්තේ.
මම කියන්නේ කිසිම වෙලාවක මේක 100%ක් වැඩ කරන්නේ නැහැ කියලා. මේක බහුතරයක් වැඩ කරන්නේ නැහැ. මේකේ බහුතරයක් මේකේ probability එකක් නැහැ. එතකොට ඒකට හේතුව තමයි මාකට් එකේ මේවට ඇත්තටම රියැක්ට් කරන්නේ නැහැ. මාකට් එක රියැක්ට් කරන්නේ බයර්ස්ලා සෙලර්ස්ලා. එතකොට අනිත් concept වැරදි කියලා නෙමෙයි. ඒවයි යම්කිසි සාර්ථකත්වයක් තියෙනවා. හැබැයි ඒකට සාපේක්ෂව අපි මේ මාකට් එකත් එක්ක බලන මේ buy sell එහෙම නැත්නම් මේ orders එක්ක ගනුදෙනු කරන කතන්දරේදී අපිට ඒක ගොඩක් වැදගත්. ඔයාලට පේනවා මේ කැන්ඩල් එක පැන පනිනවා, හපෝ යනවා, හපෝ පනිනවා. ඒවට මොනවාද හේතු කියන එක ඔයාලටම හිතා ගන්න පුළුවන්. මේ high frequency trading වලට ආවට පස්සේ නැත්නම් මේ professional trading ඉගෙන ගත්තට පස්සේ මේක ඉගෙන ගන්න සෑහෙන අමාරු බැරෑරුම් concept එකක්. හැබැයි ඉගෙන ගත්තට පස්සේ අපිට පුළුවන් කැන්ඩල් එකකින් කැන්ඩල් එකකට move වෙන්න. ඕනනම් අපිට පුළුවන් එක කැන්ඩල් එකකින් ට්‍රේඩ් එකක් අරන් එක්සිට් වෙන්න. මේක අපි 1 minute වලට වගේ දැම්මොත් ඔයාලට මම දාලා පෙන්නන්නම් 1 minute වලට. මේ තියෙන 1 minute. ඒකට අපි ට්‍රේඩ් එකකට එන්ටර් උනේ මෙන්න මේ හරියේ. දැන් බලන්න මේ සෙල් එක කොච්චර ලස්සනට ගිහිල්ලා තියෙනවද කියලා. බලන්න දැන් මේ මාකට් එකේ මූවමන්ට් එක කොච්චර ලස්සනට ක්ලියර්ද කියන එක දැන් මේ දාගත්තාම මේ ඇතුලේ වෙන දේ අපිට පේනවනේ. රෙද්ද ගැලෙව්වා වගේ ඔක්කොම එළියනේ. හැබැයි ඔය කැනලිස්ට් විතරයි එහෙම නැත්නම් මාකට් එකේ මේ පේන ප්‍රයිස් ඇක්ෂන් chart එකකින් විතරයි මාකට් එක රීඩ් කරන්න පුළුවන් කියන කට්ටියට මම අර කියපු ටිකට උත්තර ටිකක් දෙන්න පුළුවන් නම් ගොඩක් වටිනවා. එහෙනම් තවත් මේ වගේ එඩියුකේෂනල් ඔයාලට එක එක ටිප්ස් එක්ක වීඩියෝ එකක් අරන් එනවා. එහෙනම් අදට වීඩියෝ එක අතාරිනවා. හැමෝටම ජය වේවා.